ඔයාගේ YouTube channel එකට thumbnail හදද්දි එහෙම නැත්නම් ඔයාගේ Facebook account එකට Facebook page එකට post හදන්න. ඔයාගේ Instagram page එකට post හදන්න ඔයා use කරන software එක නැත්නම් app එක මොකද්ද? app එකක් install කරගෙන නැත්නම් payment එකක් ගෙවලා use කරන්න වෙන app එකක්ද ඔයා තාම use කරන්නේ? මම අද කියලා දෙන්න හදන්නේ නොමිලේම ඕනම edit එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ YouTube channel එකේ thumbnail හදන්න, Facebook post, Instagram story post මේ ඕන දෙයක් හදන්න පුළුවන්. සුපිරි platform එකක් ගැන. මේක සම්පූර්ණව නොමිලේ ඒ විතරක් නෙමෙයි. ඔයාගේ ෆෝන් එකෙනුත් ලේසියෙන්ම මේක වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තමයි desktop එකටත් මේක ගොඩක් හොඳට වැඩ කරන්න පුළුවන් platform එකක්. මේ මොකක්ද කියලා දැනගන්න අද වීඩියෝ එකට අපි යමු. අයබෝවන් Google Sinhala YouTube channel එකට අදත් ආදරයෙන් පිළිගන්නවා. මම මුලින්ම කිව්වා වගේ මම අද කියලා දෙන්න හදන්නේ ඔයාගේ ආර්ට් වර්ක් නැත්නම් ඔයාගේ ඩිසයින්ස් කරන්න පුළුවන් ප්ලේ platform එකක් ගැන. ඉතින් මෙතන තව දෙයක් කියන්න මම මුලින් කිව්වේ නැති දෙයක්. අපි AI ගැන මීට කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ අද කතා කරන platform එකන් පුංචි AI එහෙම නැත්නම් පුංචි කෘත්‍රිම බුද්ධිය ඇතුළත් කරලා තියෙන වැඩසටහනක්. ඉතින් AI වලින් කරන පොඩි වැඩ දෙක තුනකුත් මේ platform එකෙන්ම ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම කියන්නම් මේකට යන විදිහ මේ platform එක තමයි Polotno. ඔයාලට මේ විදිහට Google එකේ search කරලා මේක ගන්න පුළුවන්. POLOTNO search කරාම ඔයාලට මේක උඩින්ම පෙන්නනයි. එහෙම නැත්නම් මේකේ URL එක තමයි studio.polotno.com. ඉතින් ඔයාව ගියාම මෙන්න මේ වගේ interface එකකට අරන් යනවා. මේකේ වැදගත්ම දේ තමයි අපි සාමාන්‍යයෙන් ගොඩක් මේ වගේ platform දැකලා තියෙනවා. අපි log වෙන්න ඕනේ, අපේ account එකක් create කරන්න ඕනේ මේ වගේ දේවල්. හැබැයි මේ platform එකේ ඔයා කිසිම account එකක් create කරන්න log වෙන්න මේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඔයාලට මේක නොමිලේම භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම යන්න මේකේ තියෙන option ගැන කියන්න. මෙතන උඩම තියෙනවා template, text, photos, icon මේ වගේ මේ තියෙන මේ platform එකේ තියෙන option ටික. ඉතින් ලොකු දෙයක් නැහැ. ලේසියෙන්ම ඔයාලට මේකෙන් වැඩ කරන්න ඉගෙන ගන්න පුළුවන්. මම මුලින්ම යන්න මේ resize කියන එකට. මෙතනට ගියාම අපිට හදන්න ඕනි මොන වගේ ආර්ට් වර්ක් එකක්ද, මොන වගේ post එකක්ද, මොන වගේ design එකක්ද කියලා මෙතනින් select කරන්න පුළුවන්. Instagram post size එක, Facebook cover, Facebook post sizes, නැත්නම් YouTube thumbnail sizes මෙතන තියෙනවා. අපිට මේ එකක් ක්ලික් කරලා අපේ වැඩේ පටන් ගන්න පුළුවන්. අපිට ඕන විදිහට layer එක හදාගෙන. එහෙම නැත්නම් ඔයාට manually මේකේ size එක දීලත් මෙතනින් ඔයාට කැමති විදිහට මේ canvas එක size එක හදා ගන්න පුළුවන්. හරි. අපි ඉස්සෙල්ලම size එක හදාගමු. මම මෙතන normal Facebook post එකකට ඕන size එක කියලා මෙතනින් මම දෙනවා. ඊට පස්සේ මේ template කියන එකට ගියාට පස්සේ ඔයාට freely available templates ගොඩක් මෙතන තියෙනවා. ඉතින් ඔයාට ලේසියෙන්ම මේ template එකක් select කරලා මේකක් edit කරන්න පුළුවන්. මම නිකම්මට මේ වගේ template එක select කරනවා. ඉතින් ඔයාට පේනවා මේ වගේ select වෙනවා. මේ ඕනම දෙයක් අපිට ක්ලික් කරලා මේ විදිහට edit කරගන්න පුළුවන්. සහ අපිට මේ undo redo button දෙක දෙනවා සාමාන්‍ය software එක වගේම. ඊට පස්සේ text කියන option එකේදී ඔයාලට එක එක text design, එක එක text වර්ග, font colors මේ වගේ logo collection එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඕන දෙයක් ඔයාගේ art work එකට add කරගන්න පුළුවන්. බොහොම ලස්සන designs තියෙනවා. මේ වගේ මනිකමට එකක් ඇඩ් කරන්න. මේ වගේ ඇඩ් කරා මගේ ටෙස්ට් එක ඊට මේ විදිහට drag and drop කරලා මේ විදිහට crop කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් Word, Excel, PowerPoint වල භාවිතා කරනවා වගේම නැත්නම් Photoshop වල භාවිතා කරනවා වගේම ඒ වගේම තමයි මේ text එක select කරාම ඔයාලට පුළුවන් මෙතනින් කැමති font එකක් select කරන්න, මේ text size එක වෙනස් කරන්න, edit කරන්න වගේ දේවල් කරන්නත්. ඉතින් පස්සේ මේ photos කියන ටැබ් එකට මම යනවා. ඉතින්දී ඔයාලට බලා ගන්න පුළුවන්
ෆ්‍රීලි ඔයාලට භාවිතා කරන්න පුළුවන් ලොකු ෆොටෝ කලෙක්ෂන් එකක් මෙතන තියෙනවා. ඉතින් මේ කැමති දෙයක් ඔයාගේ ආට් වර්ක් එකට නැත්නම් ඔයාගේ ඩිසයින් එකට මේ විදිහට ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ මම ඉක්මනට කියාගෙන යන්න මේ අයිකන් කියන එකෙන් අපිට ලේසියෙන්ම ඔයාගේ ආට් වර්ක් එකට මොනවා හරි අයිකන් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන සර්ච් කරලා අපිට ඕන අයිකන් එකක් ගන්න පුළුවන්. මේ විදිහට YouTube අයිකන් එක මෙතනට ඇඩ් කරගන්නවා. ඒ වගේ ෆ්‍රීලි භාවිත කරන්න මේක ලොකු අයිකන් පැක් එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ shapes අපිට ඕනේ විවිධ shapes වර්ග මෙතනින් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒක lines විවිධ හැඩතල සහ මෙතන මේ upload කියන එකේ අපිට පුළුවන් අපේ මොනවා හරි image එකක් මෙතනට upload කරලා අපිට ඒක උඩ edit කරන්න හෝ අපේ art work එකට ඒ image එක add කරගන්න ඕන නම් ඔයාලට මේ upload කියන option එකෙන් මෙතන image එකක් upload කරලා ඔයාගේ local machine එකේ ඉඳන් image එක මේ ෆයිල් එකට මේ ඩිසයින් එකට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟ ටැබ් එක බෑග්ග්‍රවුන්ඩ් එකට ගියාම ඔයාගේ මේ ඩිසයින් එකට ඔයාලට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ලොකු බෑග්ග්‍රවුන්ඩ් රේන්ජ් එකක් මෙතන තියෙනවා. ඔයාලට කැමති එකක් සිලෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා අවශ්‍ය විදිහට ඔයාලට. මේක ෆොන්ට් කලර් එක චුට්ටක් වෙනස් කරනවා. මේක දෙමු රෙඩ් කලර්ම. මම මොකද ලස්සන ඩිසයින් එකක් නෙමෙයි කරන්නේ නිකන් ඔයාලට ඔප්ෂන්ස් ටික පෙන්වන්න විතරයි. සහ ලේයර්ස් කියන ටැබ් එකේ අපි මෙතන ඇඩ් කරගත්ත එක අයිටම්ස් මෙතන පෙන්වනවා. ලේයර්ස් ටික සාමාන්‍ය Photoshop වල වගේ මම මේක තේරෙනවා ෆොටෝ එකක් මෙතන ඇඩ් කරන්න. මම ෆොටෝ එකක් ඇඩ් කරා. ඒතර මේ ලේයර්ස් කියන එක කියනවා අපිට වෙන ෆොටෝ එක තියෙන උටින්ම මම මේක යටනම ගන්නවා. එතකොට අනිත් layers ටික උඩට ඇවිත් image එක මේ වගේ background එකට මට set කරගන්න පුළුවන්. ඕකේ. ඊට පස්සේ මම යන්නම් මේ resize කියන එක මම මුලින්ම කියලා දුන්නා. ඔයා මේ artwork එක මුලින්ම කරන්න ලැහැත්ති වෙද්දි ඔයාට ඕනි size එක select කරගන්න තමයි මේ resize කියන option එක තියෙන්නේ. ඉතින් ඒක මම කලින් කියලා දුන්නා. ඊට පස්සේ මේ quotes කියන එක අපි මොනවා හරි නිසදෑස් මොනවා හරි දෙයක් freely available දෙයක් අපේ post එකට add කරගන්න මෙතනින් පුළුවන්. love movies කියලා live මේ වගේ ඕන දෙයක් මෙතන select කරලා හරි කැමති එකක් මෙතනට add කරගන්න පුළුවන් ලේසියෙන්ම මේ වගේ one click මෙතනට මේක add වෙනවා. අපිට පුළුවන් මොකක් QR code එකක් මෙතන generate කරගන්නත් මම try කරලා බලලා මම මගේ YouTube channel එකේ URL එක මෙතනට paste කරලා අපි බලමු. yes මෙන්න මේ වගේ lazyම QR code එකක් generate කරගන්නත් මේ platform එකේ ඔයාලට මේ විදිහට option එකක් තියෙනවා. මෙන්න මේ QR code කියන එක භාවිතා කරලා සහ මේ QR code එක අපිට කැමති විදිහට කලර්ස් වෙනස් කරන්න මේ වගේ දේවල් ටිකකුත් මෙතනින් කරගන්න පුළුවන්. මොන මේක තමයි මේ platform එකේ දෙන වටිනාම දෙයක් විදිහට මම දකින්නේ. මේ AI generated images ඔයාලට භාවිතා කිරීමේ හැකියාවක් මෙතන තියෙනවා. හොඳට බලන්න. මම කරපු මම මෙතන use කරපු සමහර text මම use කරපු font නැත්නම් මේ text වලට අනුකූල වෙන්න මෙයා මේ විදිහට AI generated images වගේ දේවල් මෙතනට දැන් ගෙනල්ලා තියෙනවා. අපි බලමු වෙනම ටෙක්ස්ට් එකක් අපි මෙතන ටයිප් කරොත් ගොඩක් කරාට එයා ඒකට අනුකූල වෙන විදිහට මෙතන images දෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ වගේ ඕන image එකක් නැත්නම් මොනවා හරි දෙයක් අපිට මේ ටයිප් කරලා ඒකට AI image එක නැත්නම් AI generated image එකක් මේ විදිහට මෙතනින් ෆයින් කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ generate කියන function එක භාවිතා කරලා ඔයාලට පුළුවන් කැමති image එකක් මෙතන generate කරන්න. right ඉතින් මෙන්න මෙහෙම තමයි මේ Polotno කියන platform එක භාවිතා කරන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ වගේ AI generated images මෙතනට ආවා.
අපිට එහෙම එකක් මේ කැමති ඉමේජ් එකක් අපේ ආට් එකට මේකට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙහෙම තමයි මේ Polotno කියන platform එක භාවිත කරන්න මම මුලින්ම කිව්වා මේක desktop විතරක් නෙමෙයි ඔයාගේ මොබයිල් එකෙත් ලේසියෙන්ම භාවිත කරන්න පුළුවන් කියලා. මම මගේ desktop එකේම mobile view එක අරන් පෙන්නන්නම් කොහොමද මේක වෙන්නේ කියලා. right මම හිතනවා මේ function එක සාමාන්‍යයෙන් ඔයාලා දන්නේ නැති කියලා අපිට පුළුවන් අපේ desktop එකේදීම මේ develop option කියලා ඕනම browser එකක මේ option එක සාමාන්‍යයෙන් තියෙනවා. ඉතින් ඒකකින් mobile එකකදී කොහොම මේක view වෙන්නේ කියලා බලන්න මම Samsung Galaxy S8 කියන device එක select කරලා තියෙනවා. ඉතින් mobile එකේදී මෙන්න මේ වගේ තමයි view එක තියෙන්නේ. ඉතින් mobile එකක වුණත් ඔයාලට ලේසියෙන්ම photo edit කරන්න ඔයාගේ Facebook, Instagram නැත්නම් YouTube thumbnail මේ වගේ ඕන දෙයක් හදන්න ලේසියෙන්ම භාවිත කරන්න පුළුවන් platform එකක් තමයි මේක. ආයෙත් කියන්නම් මුකුත් login ඕනේ නැහැ. මුකුත් app install කරන්න ඕනේ නැහැ. සහ payment කරන්න මේ කිසිම දෙයක් ඕනේ නැතුව ඔයාලට මේ platform එක freely භාවිත කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයා හදාගත්ත image එක ඔයාලා ලේසියෙන්ම මෙන්න මේ download කියන button එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේනවනේ මේ විදිහට download කරනවා මේක. අටක් කරලා බලුවොත් මේ විදිහට කිසිම watermark එකක්වත් කිසිම දෙයක් නැතුව ඔයාලට ඕනේ artwork එක මේ විදිහට download වෙනවා. ඉතින් කොහොම තමයි මේ platform එක භාවිත කරන්නේ? අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අලුත් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් අනිත් අයටත් මේ දැනුම බෙදලා දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එකත් click කරලා තිබුණොත් මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගාම ඔයාට දැනගන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.